නිවස සිහිනයක්ම නොවී යථාර්ථයක් බවට පත් කරගන්න අප සමග එක්වන්න. ආයුබෝවන් මගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් 2026 පළවෙනි මාසේ 31 වෙනි දින අද අපි ඔයාලට ගෙන එන්නේ හෝමාගම හල්බරාව බස් මාර්ගයේ ලාභ මිලකට ගන්න පුළුවන් අලුත්ම නවීන පන්නේ අලුත්ම තනිමහල් නිවසක් ගැන විස්තර. ඉතින් වැඩි විස්තර සඳහා අපි යමු අද වීඩියෝවට. ඉතින් මෙම නිවසේ මිල වන්නේ ලක්ෂ 140යි. ඉතින් අපි බලමු වීඩියෝ එක. මේ තියෙන්නේ යාළුවනේ නිවසට පැමිණෙන ඉදිරිපස මේන් රෝඩ් එකේ ඉඳන් බැලුවම, රෝඩ් ඇක්සස් එකේ ඉඳන් බැලුවම මේන් ගේට් එක, ඒ කියන්නේ රෝලර් ගේට් එකක් හා විකට් ගේට් එකක් තමයි මේ නිවසට ඇතුල් වෙන්න තියෙන්නේ. මේ නිවසට ඇතුල් වුණාට පස්සේ මෙන්න මේ වගේ සුන්දර නිවසක් බලා ගන්න ලැබෙනවා. ගෙවත්තක් එක්ක ඉතාමත් අලංකාරවත් ගෙවත්තක් තියෙනවා. මැලේසියන් තනපත් සවි කරලා ඉතාමත් අලංකාරවත්ව වාස්තු විද්‍යානුකූලව හදපු නිවසේ ඉදිරිපස පෙනුමයි ඔයාලා මේ දකින්නේ. මේ දකින්නේ ෆිනිෂින් වහලකින් සමන්විත වැරන්ඩා ඒරියා එක හා ප්‍රධාන මේන් ඩෝර් එක. මෙතනින් ඇතුළට ආවට පස්සේ ඔයාලට දැක බලා ගන්න ලැබෙනවා ෆුල් සිවිලිං කරලා ෆුල් ටයිල් කරලා තියෙන මෙන්න මේ නිවසේ ප්‍රධාන සාලය. මේ ප්‍රධාන සාලයේ අංගෝපාංග ගැන කිව්වොත් මේක ෆුල් සිවිලිං කරලා ෆුල් ටයිල් කරලා තියෙන්නේ. මේ නිවසමම ෆුල් සිවිලිං කරලා ෆුල් ටයිල් කරලා තියෙන්නේ. මේ ප්‍රධාන සාලයේ වෙනමම අමතරව කෑම ගන්නා ස්ථානයක් හා ටීවී ලොබි ඒරියා එකක් විදිහට වෙන් කරලා තියෙනවා. සෝෆා සෙට් ඒරියා එකකුත් වෙනමම තියෙනවා. ඒ වගේම තමයි නිදන කාමර ගැන කතා කරොත් ඔයාලට පුළුවන් මේ නිවසේ නිදන කාමර තුනකින් වෙන් කරගන්න. නිදන කාමර තුනක් තියෙනවා. ඒ නිදන කාමර හොඳ විශාල නිදන කාමර. ඒ කියන්නේ සාමාන්‍ය නිදන කාමර නෙමේ. මේවා හොඳටම හදපු බ්‍රෑන්ඩ් නිව් නිවසක තියෙන අංගෝපාංග වලින් හොඳටම හදපු නිවසක තියෙන සුපිරිම නිදන කාමර තුනක් තමයි තියෙන්නේ හොඳ විශාල ප්‍රමාණයේ. ඒ වගේම තමයි මේ තියෙන්නේ මුළුතැන්ගේ අඩුපාඩුවකට තියෙන ඔයාලට පැන්ට්‍රි කබඩ්ස් පෙළක් සවි කර ගැනීම පමණයි. එයත් සවි කරගන්න දෙන්න පුළුවන් අප ආයතනයෙන් එයට මුදලක් අය කරනවා. ඉතින් මේ තියෙන්නේ මුදල් මේ මුළුතැන්ගේ මේ නිවසේ. මේ තියෙන්නේ වැඩ නිමා නොවූ බාත්රූම් එක. නිවසේ බාත්රූම් එකක් තියෙනවා නිවස ඇතුළෙම කොමන් බාත්රූම් එකක් විදියට. තාම පිටින් සවි කරලා නෑ මගේ යාළුවනේ. ඉතින් මේ නිවසේ සම්පූර්ණ කරලා මේ බාත්රූම් එකේ පිටින්ස් පවා සම්පූර්ණයෙන්ම සවි කරලා නිමා කරලා තමයි ඔයාලට දෙන්නේ මිල ලක්ෂ 140කට මෙම නිවස. ඉතින් මේ සුන්දර නිවස සිහින නිවසක් නොකරගෙන ඔබේම කරගන්න මේ සුන්දර නිවස උඩ තිරයේ දිස්වන දුරකථන අංකයට ඇමතුමක් ලබා දීලා දිනයක් වෙලාවක් වෙන් කරගෙන ඇවිල්ලා එන්න මේ නිවස බලලා ඔයාගේ කරගන්න. ඉතින් මේක අත්පිට මුදලට පමණක් බව මතක තබා ගන්න. මේකට ලෝන් නම් ගන්න බැහැ. ඉතින් යාළුවනේ හැව්වා වගේම දැන් අපි නිවසේ විස්තර කියවලා බලමු. මෙන්න නිවසේ සම්පූර්ණ විස්තර. පර්චේස් 10ක බිම් කොටසක ඉදි කරවා තිබෙන මේ නිවසේ වැරන්ඩාවක්, ප්‍රධාන සාලයක්, කෑම ගන්නා ස්ථානයක් වගේම නිදන කාමර තුනකින් සමන්විතයි. මුළුතැන් ගෙයක් හා නාන කාමරයකින් සමන්විත මේ නිවස වටාම වටතාප්පේ බැඳලා රෝලර් ගේට් ඇක්සස් එකක් හා විකට් ගේට් ඇක්සස් එකකින් සමන්විතයි. හල්බරාව නගරයට මිනිත්තු 8යි, හෝමාගම නගරයට මිනිත්තු 12යි, කොළඹ නගරයට මිනිත්තු 50ක් පැයක් ඇතුළත ළඟා වෙන්න පුළුවන්. ඉතින් මේ සීන නිවස ඔබේ කරගන්න දැම්ම දුරකථන ඇමතුමක් ලබා දීලා එන්න එකතු වෙන්න අපත් සමග. ආයුබෝවන්. Welcome with Manjula Property Real Estate Company. පුරා වසර ගණනාවක සුහදශීලී දේපළ වෙළඳාම් ප්‍රමුඛත්වය හිමි. අප ආයතනයේ විශ්වාසනීය සේවාවක් ලබා ගන්න ඔබටත් පුළුවන්. මේ දැම්ම පහත සඳහන් දුරකථන අංකවලට අපට ඇමතුමක් ලබා දෙන්න. ඔබේ සිහින නිවස සිහිනයක්ම නොවී යථාර්ථයක් බවට පත් කරගන්න අප සමග එක්වන්න. නිවසක්, ඉඩමක් මිලදී ගන්න, විකුණා ගන්න නවීන පන්නේ මෙවැනිම නිවසක්. ඔබේ සිතැඟි පරිදි තනා ගැනීමටත් පිළිගත් සුහදශීලී කඩිනම් සේවාවක් ලබා ගන්න අප ආයතනය සම්බන්ධ කරගන්න. ඔයාලට මතකයි නේද? විශ්වාසනීය දේපළ වෙළඳාම් ආයතනය මංජුල ප්‍රොපර්ටි රියල් එස්ටේට් ආයතනයි. ඔයාලා හැමෝගෙම සිහින නිවසට අපෙන් සුබ පැතුම්..